ආයුබෝවන් හාජා මෝටර්ස් කදුරුවෙල ඔබ සාදරයෙන් පිළිගනිමු. වසර 13කට අධික කාලයක් අකණ්ඩ පාරිභෝගික විශ්වාසය දිනාගත් හාජා මෝටර්ස් ඉහළම ගුණාත්මක භාවයෙන් හා ප්‍රමිතියෙන් යුත් සියලුම වර්ගයේ ටාටා, ලේලන් සහ ජපන් වාහන අමතර කොටස් ඇතුළු දුනුකොළ අලෙවියේ ප්‍රමුඛයා වන්නෙමු. හාජා මෝටර්ස් පොළොන්නරුවේ ටාටා ප්‍රධාන අලෙවිකරු ලෙස දීර්ඝ කාලයක් මහජන විශ්වාසය දිනා ඇත. වාහන අමතර කොටස් මිලදී ගැනීම සඳහා ඔබ යා යුතු විශ්වාසවන්තම ආයතනය හාජා මෝටර්ස්, මේන් ස්ට්‍රීට්, කදුරුවෙල.